Welcome to Viral Beam Kids. මොකක්ද පුතේ අද අපේ පාඩම? ඔන්න අදත් අපි අලුත් වචන දෙකක් ඉගෙන ගන්නයි යන්නේ. අපි අද ඉගෙන ගන්න යන වචන දෙක තමයි that, those කියන වචන දෙක. දැන් පුතේ හිතන්න ඔයාගෙන් ටිකක් ඈත තියෙන දෙයක්. ඔයාගෙන් ටිකක් දුර තියෙන දෙයක් ඔයා කාට හරි පෙන්නනවා. අර තියෙන්නේ කියලා තමයි ඔයා පෙන්නන්නේ. එහෙම නැත්නම් අර බලන්න අරවා මෙන්න මේ විදිහට තමයි ඈත තියෙන දේවල් ඔයා පෙන්නන්නේ. හැබැයි අපි මතක තියාගන්න ඕනි පුතේ ඉංග්‍රීසියෙන් මේ වගේ දෙයක් කියද්දී ඈත තියෙන්නේ එක දෙයයි නම් අපි that කියලා තමයි ඒක පෙන්නන්නේ. එතකොට ඈත ගොඩාක් දේවල් තියෙනවා නම් ඔයාට කාට හරි පෙන්නන්න those කියලා තමයි අපි ඒවා පෙන්නන්නේ. දැන් පුතේ අපි මේක පොඩ්ඩක් උදාහරණ ටිකක් එක්ක කතා කරමු. දැන් බලන්න මං ගාව තියෙනවා මලක්. මේ මල මගෙන් චුට්ටක් ඈත තමයි තියෙන්නේ. දැන් මං කාට හරි කියනවා අරක මලක් කියලා. That is a flower කියලා මම කියනවා. That is a flower. That කියලා කියන්නේ අරක කියන අර්ථය. දැන් මෙතන තියෙන එක මලයිනේ පුතේ. එහෙනම් that is කියලා කියනවා. මලක් කියලා අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? A flower. That is a flower. දැන් මං මල් ගොඩාක් අතට ගන්නවා. දැන් මේ ටික තියෙන්නේ මගෙන් ගොඩාක් ඈත. මගේ ළඟ එහෙම මේ මල් නැහැ. එතකොට පුතේ මම කියනවා those are flowers කියලා. ඇයි මම those කියලා කිව්වේ? මේවා තියෙන්නේ මගෙන් ගොඩක් ඈත. ඒ වගේම ගොඩාක් තියනවානේ මෙතන මල්. එකකට වඩා වැඩිපුර තියනවානේ. එහෙනම් those කියන වචනේ තමයි අපි පාවිච්චි කරන්නේ. අරවා මල්. those are. එකකට වඩා වැඩිපුර තියෙන නිසා ආ කියන වචනයක් එකතු කරන්න අමතක කරන්න එපා. those are flowers. මලට අපි ඉංග්‍රීසියෙන් කියනවා flower කියලා. මල් ගොඩක් තියෙන නිසා flowers කියලා අපි කියනවා. මං ගාව තියෙනවා මේ කප් එක. මේක තියෙන්නේ මගෙන් ටිකක් ඈත. මම කාට හරි මේ කප් එක පෙන්නලා කියනවා that is a cup. ඇයි මම that කියලා කිව්වේ? මේක තියෙන්නේ මගෙන් ඈත. ඒ වගේම මේක එක කප් එකක්. මෙතන තියෙන්නේ එක කප් එකයි. ඒක නිසා that is කියලා මම කියනවා. a cup කියලා කියන්නේ කප් එකක් කියන තේරුම. That is a cup. මේක කප් එකක්. අරක කප් එකක් කියන අර්ථය. That is a cup. අරක කප් එකක්. හරි. දැන් මම මේ වගේ කප්ස් දෙකක් ගන්නවා. දැන් පුතේ මෙතන කප්ස් කීයක් තියෙනවද? එකකට වඩා වැඩියෙන් තියෙනවා. මේවා තියෙන්නේ මගෙන් ටිකක් ඈත. එතකොට those are cups කියලා මම කියනවා. ඇයි මම those කියලා කිව්වේ? මෙතන තියෙන කප්ස් එක මගෙන් තියෙන්නේ ඈත. එතකොට අරවා කියලානේ මම කාට හරි මේවා පෙන්නන්නේ. එහෙනම් those කියලා තමයි අපි එතකොට පෙන්නන්නේ. ඇයි මම ආ කියලා පාවිච්චි කරේ? මෙතන එකකට වඩා වැඩිපුර කප් එකක් තියෙනවා. ඒ කියන්නේ කප්ස් දෙකක් තියෙනවා. එහෙනම් ආ කියලා කියනවා. those are cups. those are cups. අපි කෝප්පෙට ඉංග්‍රීසියෙන් කප් කියලා කියනවා. එතකොට කෝප්ප එකකට වඩා වැඩි ගානකට අපි කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන්? cups කියලා කියනවා. ඔන්න පුතේ ඊළඟට මං ගාව පොතක් තියෙනවා. මේක තියෙන්නේ මගෙන් ටිකක් ඈත. එතකොට මම කාට හරි කියනවා අරක පොතක් කියලා. කොහොමද අපි කියන්නේ? That is a book. මේක ඈත තියෙන නිසා that කියලා මම ඒක පෙන්නනවා. එක පොතයිනේ තියෙන්නේ. අන්න ඒක නිසා is කියලා කියනවා. a book කියලා කියන්නේ පොතක් කියන එක. That is a book. දැන් ඔන්න මං ගාව පොත් දෙකක් තියෙනවා. එකකට වඩා වැඩිපුර තියෙනවා. හැබැයි මේවා තියෙන්නේ මගෙන් ටිකක් ඈත. එතකොට මම කියනවා those are books. අරවා පොත් කියලා මම ඉංග්‍රීසියෙන් කියනවා. අරවා කියලා කියන්නේ කොහොමද? those. එතකොට එකකට වඩා වැඩිපුර නැතන දේවල් තියෙන්නේ. එහෙනම් ආ කියලා කියනවා.
පොතට ඉංග්‍රීසියෙන් අපි මොකක්ද කියන්නේ පුතේ? book කියලා. එහෙනම් පොත් කියලා කියන්නේ කොහොමද? books. Those are books. ඔන්න අද අපි ඉගෙන ගත්ත වචන දෙක මොනවද? that කියන වචනයයි those කියන වචනයයි. ඔයාගෙන් ටිකක් ඈත තියෙන දේවල් ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ වුණාම මේ that කියන වචනයයි those කියන වචනයයි ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න.